ඔයාටත් ලක්ෂ 50ක ස්කෝලර්ෂිප් එකක් හම්බ වුණොත් ඒකත් UK university එකකින්. එච්චර ලොකු ස්කෝලර්ෂිප් එකක් UK university එකකින් බොරු කියන්න එපානේ. මේක බොරුවක් නෙමෙයි. ඔයාට ලක්ෂ 50ක ස්කෝලර්ෂිප් එකක් එක්ක UK වල අවුරුද්දක ටියුෂන් ෆී එකෙන් සම්පූර්ණ UK degree එකක් කම්ප්ලීට් කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, ඔයාට යුනිවර්සිටි ඉන්ටර්විව්, වීසා ඉන්ටර්විව් සහ ඕ ලෙවල්ස් වලින් වයස් භේදයකින් තොරව ඇප්ලයි කරන්න පුළුවන් එකම යුරෝප් කන්ට්‍රි එක තමයි සයිප්‍රස් කියන්නේ. ඇයි මේ? එතකොට සයිප්‍රස් කියන්නේ යුරෝප් රටක්ද? ඔව්, සයිප්‍රස් කියන්නේ යුරෝප් කන්ට්‍රි එකක් වගේම අප්කමින් ෂෙන්ගන් කන්ට්‍රි එකක්. ඒ වගේම ඔයාගේ ෂෝ මනි එක සම්පූර්ණ අපෙන් නොමිලේ කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, එයාපෝට් පිකප් එක, air ticket, part time job support, accommodations මේ හැමදේම ස්ටඩි ඇඩ්වයිසර් අපෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ ගැන වැඩි විස්තර දැනගන්න ස්ටඩි ඇඩ්වයිසර් අපිට කතා කරන්න. එහෙම නැත්නම් බත්තරමුල්ල පාස්පෝට් ඔෆිස් එක එහා පැත්තේ තියෙන අපේ ස්ටඩි ඇඩ්වයිසර් ඔෆිස් එක විසිට් කරන්න.